යන්න වෙනවා කවදා හරි දවසක. කියන බොරු වලට. ඉන්න සෙට් එකම සබ්ස්ක්‍රයිබ් කරලා දාමු. අපි තව ID එකක් දෙමු කොල්ලට, කොල්ලෙක්ට. හප්පට සිරි. මං මොකද්ද කියන නම? කොල්ලගේ නේම් එක තියෙන්නේ ගැම්මට බුද්ධිනී මිස් කියලා. හරිද? අපේ කවුද රික් ගිල්ල එකේද මන් දන්නේ? නෑ. රික් ගිල්ල එකේ නෙමෙයි. රික් වගේ නම දැක්කේ. එලා බුද්ධිනී මිස් මේ පැත්තෙන් සෙට් වෙලා ඉන්නවා. ගැම්මක් තමයි කොල්ලෝ. ඉතින් ලයික් 19,830 844ක් තියෙනවා. කොල්ලගේ කෝබ්‍රා කිට් එක ඒ සෙට් එක දාලා තියෙනවා. වෙපන් කලෙක්ෂන් එකක් දාලා තියෙනවා යටින්. ගැම්මක් තමයි ඉතින්. ලෙවල් 72 ඇකවුන්ට් එක තියෙන්නේ CS පැත්තෙන් ගාලා තියෙනවා. මාස්ටර් තරු 78ක්, BR පැත්තෙන් 6540ක් ගාලා තියෙනවා. අපි බැජ් ඇල්බම් එකට ගියොත් අඩේ සීසන් 7 ඇකවුන්ට් එකක්. සීසන් 7 ඇකවුන්ට් එකක් බං. ගැම්මක් තමයි ඉතින්. බුයා පාස් සෙට් එක දාලා තියෙනවා බං. බුයා නෙමෙයි එලයිට් පාස් සෙට් එක දාලා තියෙනවා මේ පැත්තෙන්. බුයා පාස් උන් නම් දාලා නෑ, වැඩියට පොක් කරලා නෑ. ගැම්මක් තමයි ඉතින්. අබවුට් එකට තියෙන්නේ බුද්ධිනී නුහන්සා කියලා. හරිද? ගැම්මක් තමයි. ප්‍රයිම් ලෙවල් 4 ඇකවුන්ට් එකේ තියෙන්නේ KD එක තියෙනවා 3.24ක් සුපිරියක් තමයි. වින් රේට් එක පැත්තට ගියොත් 56ක් තියෙනවා. හෙඩ්ෂොට් රේට් එක 42යි. අපි යමු වෙපන් කලෙක්ෂන් එකට. AK MP40 M4A1 එක තියෙනවා. රැපර් M2 චුටිය තියෙනවා. සුපිරියක් තමයි ඉතින්. ගැම්මක් තමයි කොල්ලෝ. නයිස්. ඉතින් CS පැත්තෙන් ගාලා තියෙනවා සිංගප්පූරු රීජන් එකේ සෑහෙන මේ ගන් ටිකක් ඈ. ඔය විදිහට තමයි ගන් කලෙක්ෂන් එක තියෙන්නේ දෙපැත්තෙම. අපි යන් විශ් ලිස්ට් එක පැත්තට. විශ් ලිස්ට් එක පැත්තට ගියාම කොල්ලා ඉතින් එක රෝදෙන් යන්නේ ඈ. බුද්ධිනීනේ. එක රෝදෙන් යන්නේ. එළ ඉමෝට් කලෙක්ෂන් එකක් තියෙනවා. ලිමිටඩ් එඩිෂන් ඉමෝට් එකක් තියෙනවා. ලෙවල් 90 වෝල් එක තියෙනවා ගැම්මට. හරිද? සුපිරි ඉමෝට් එකක් තියෙනවා ඈ. ආව්. ඉමෝට් එක හැලවිවි යන්නේ. ගැම්මක් තමයි ඉතින් බන්ඩල් ටික තියෙනවා. ඔය විදිහට තමයි බුද්ධිනී මිස්ගේ ඇකවුන්ට් එක ඉවර වෙන්නේ. ගැම්මක් තමයි සුද්දා ඉතින්. සුපිරි නමක් දාලා තියෙන්නේ බං. ඉන්න සෙට් එක ලයික් පරක් දාමු, සබ්ස්ක්‍රයිබ් පරක් දාමු. ID review අම්බෝ ID.